ඔන්න එහෙනම් අපි අද ආරම්භ කරනවා DP Kids. ඉතින් අපි අද අඳින්නේ කාත් එක්කද මේ නම මොකද? නියන්සාලිතුලි. ඔව් නියන්සාලිතුලි අපි දන්නවා නේද කලින් වැඩසටහන් කීපයකට සම්බන්ධ වුණා. ඉතින් ගෙදරදී පුංචි චිත්‍ර අඳිනවා. හරි ආසයි. ඒ නිසා තමයි අපිට ආරාධනා කරේ අපිට ඉන්න කැමති කියලා. ඉතින් ඒ වෙලාවේ තමයි හියන්සා අපිත් එක්ක එකතු වුණේ. ඉතින් එහෙම කැමති අය ඉන්නවනම් YouTube channel එකට comment එකක් දාන්න අපිත් එන්න කැමති කියලා. හරි. එමනම් ඔන්න අද අඳින්න පටන් ගමු තග්ගාල. ඉතින් අර පුංචි අය අපි දන්නවා පිරිමිලා මම තමයි ගොඩක් වාහන අඳින්නේ. මම එනකොට මේ දැකපු සිද්ධියක් සංකේතාත්මකව අඳින්න තමයි හිතුනේ වාහනයක එනකොට නේද? අර වාහනයක් තව වාහනයක් අරගෙන යන එකක් තියෙන දැකලා තියෙන ලොරි. අන්න ඒ වගේක් අඳින්න තමයි හදන්නේ. මේ ඔන්නියා හොඳට බලන්න ඕනේ. මෙහෙම දැකපු එකක් අඳිනවා. හැබැයි සරල කරලා කොහොමද බොහොම රේඛා අඩු කීපකින් අපි ඒක අඳින්නේ කියලා බලමු නේද? හරි. දැන් ගාලේ නම් අපි අඳිමුකෝ. ඉස්සෙල්ලම අපි අඳින්නේ ලොරි එක තමයි මේ කාර් එක පටවගෙන ගියේ. ඔන්න මම දැක්කා. හරි. එහෙමනම් ඔන්න අපි බලමු ඉස්සෙල්ලම කොහොමද රෝදේ අඳින්නේ කියලා. රෝද දෙක කොහොමද ට්‍රක් එකේ ඉස්සෙල්ලා අඳින්නේ කියලා. මේ වගේ රෝද දෙකක් අපි අඳිනවා. මේ හරි දුක් තව රෝදයක්. කොහොම එකක් අඳිනවා. රයිට්. කොහොම ඇඳලා අපිට පුළුවන් මේ රෝදේ කළු කරගන්න මේ ආකාරයට. නේද? පැත්තර පේන විදිහට තමයි මේ අපි අඳින්නේ. මේම කළු කරගන්න ඕන පුළුවන්. ඔන්න මේ ඇඳගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේ රෝදේ ඇඳලා පස්සේ හරි කළු කරගන්නකො. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ දෙක සම්බන්ධ කරලා මෙන්න මෙහෙම රේඛාවක් අඳින්න. ඒ රේඛාව අඳිනකොට අපිට පුළුවන් මේ දෙක මෙහෙම කරලා සම්බන්ධ කරන්න. ඒකවක් ඇඳගෙන අන්න හරි. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් මෙහෙම රේඛාවක් ඇඳලා පොඩි රේඛාවක් කොහාට ඇඳලා අපිට මේ කුඩට ගන්න. රයිට්. ඒක දිගටම අපිට පුළුවන් වම අරගෙන මෙහෙම රේඛාවක් අඳින්න. හරි නේද? ඇඳලා අපිට පුළුවන් මේ රේඛාව පොඩ්ඩක් මෙහෙම ඇල කරන්න අපි දන්නවද වාහන උඩට ගන්න ඕන එකක් එහෙම තියෙනවා කියලා. හරි. ඊට පස්සේ අපි මෙතනින් මෙන්න මෙහෙම රේඛාවක් ඇඳ ගන්නවා. ඒකම ඒක ටිකක් උඩටම උස්සලා අපි රේඛාවක් අඳිනවා. ඇඳ නේද? හරි. හරි. ඊට පස්සේ අපි මෙතනින් යාපු රේඛාව කෙලින්ම මෙතෙන්ට සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපි කියනවා ඒ සම්බන්ධ රේඛාවත් එක්ක මෙහෙම කරලා මෙතන වාහනේ ඉස්සර කෑල්ල අඳින්න. නේද? කොහොම ඇඳලා අපිට පුළුවන් මෙහෙම වින් ස්ක්‍රීන් එක අඳින්න. ඊපස් එතන ඇඳලා අපිට තව පොඩි කොටසක් තව ටිකක් උඩට අරගෙන මේ රේඛාව සම්බන්ධ කරන්න පුළුවන්. නේද? ඔහොම. ඊපස් මෙතන ඉඳලා අපිට පුළුවන් මේ රේඛාව ඔහොම ඇඳලා මෙතනට එකතු කරගන්න. මේක කැමති විදියට ඔයගොල්ලෝ දැකලා තියෙන වින් ස්ක්‍රීන් එකක් මෙන්න තියෙනවා. යන්නේ ඒ වගේ විදියට ලස්සනට කැමති ආකාරයෙන් අඳින්න පුළුවන් නේද? ඊට පස්සේ මෙතනින් උත් ඉස්සරහට කොටසක් තියෙනවා. අපි කොටසක් කොහොම ඇඳ ගන්න පුළුවන්. බලන්න. නේද? ඔන්න මේ පැත්තේ වාහනේ අපි ඇඳගත්තා. ඒකෝනම් මේක තව රේඛාවක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන වාහනේ තියලා තියෙන විදිය අනිත් එක. ඒතකොට මේ කොටසක් අපිට මෙහෙම කරලා කොහොම ඇඳ ගන්න පුළුවන්. මොන දැන් අපි කාය එකක් අඳිනව නම් වාහනය අඳිනව නම් අපිට පුළුවන් මෙතනින් මෙන්න මෙහෙම තව වාහනය මේකේ තියාගෙන යනවා නේද? ඒ රෝද දෙක මෙතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන්. සම්බන්ධ කරන්න අපිට පුළුවන් ඒකෙත් අර වගේ කෑර එක පාටි කරගන්න නේද? අපි මේ වාහනේ දැන් වාහනේ රෝද දෙක. ඊට පස්සේ අපිට පුළුවන් මේ වාහනේ මෙහෙම අර වගේම ඉතින් කොටසක් මෙහෙම ඇඳ ගන්න නේද? මේ වාහනේත් මෙහෙම තියෙනවා ලයිට් එකක් තියෙනව නේද? ඊට පස්සේ මෙතනින් කාර් එකනේ නේද? කාර් එකේ අපි පුළුවන් ඔහොම පොඩි කාර් එකක් ඇඳ ගන්න. එතනත් අපිට පුළුවන් මෙහෙම රේඛාවක් ඇඳ ගත්තා. බලන්න. අර ලේසියෙන් පැත්තෙන් බැලුවාම පේන විදිහට කාර් එක අපිට අඳින්න පුළුවන් නේද? හරි. මේක තමයි.
මම මාක් කරා නේද? ඊළඟට පැත්තෙන් ඇඳහම කොහොමද වාහනයක් ගෙනියන්නේ කියලා නේද? හරි ලේසියෙන් ඇඳ ගන්න පුළුවන්. ලේසියනේ. ඔව් ගොඩක් ලේසියි. ටක්කල් ඇඳ ගන්න පුළුවන් නේද? ඔව්. මේක වෙන වෙලාව අඳින්න ගියා නම් ගොඩක් වෙලා බලලා නේද? එහෙම තමයි අඳින්නේ. හරි. ඔන්න අපි නම් ලරින්න ලේසියෙන් අඳින්න කියලා දුන්නා. අපි ඒක ටක්කල් පාඩ කරමුද? හරි. හරි එන්ද නේද? ඔව් ඔන්න බලන්නකෝ එන්දනේ. හරි. ඉතින් එහෙමනම් පෙන්නමුද ලස්සනද කියලා මේ අපි දැකපු සිද්ධිය මෙහෙමද කියලා බලන්න ඔන්න මම දැකපු සිද්ධිය ආදීනකොට ඒක අපි ඔන්න එන්දනේ. ඉතින් මේ වගේ පුංචි පුංචි දේවල් දකින්නවනම් ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම අඳින්න ගන්න. ඒ තමයි අපේ මතක තියාගන්න පුළුවන් එකම ක්‍රමය. මේ වගේ වාහන ඉල පාට මේ සියල්ල මේ රූප වලින් අපිට මතක තියාගන්න පුළුවන්. එමනම් ඔන්න අදත් අපි සමු ගන්න අපේ වැඩසටහනේ තවත් අලුත්ම වීඩියෝ සරන් ඉන්නම්. සියලු දෙනාටම ජය වේවා. බයි.